පුංචි කාලය තුල භෞතික ලෝකේ කිසිම දෙයක් ඈඳාගෙන කිසිම හේතුවක් මත වචනකින්වත් අනෙකා හැල්ලු කරන්න එපා. මානව ගුණ ධර්ම පුරුදු වෙන්න. බුදුවරු දේශනා කරනවා මංගල කරුණවල. ගාරවෝච නිවාතෝච, අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. හිස නමන්න පුරුදු වෙන්න. අපේ තත්ත්වය තරාතිරමට සමාන ගැලපෙන මිනිස්සුන්ට විතරක් නෙමෙයි ගරු කරන්න ඕන. ඒ ගරු කරන්න ඕන පින්වතුනි, අපේ හෘද සාක්ෂියට එකඟ වෙන්න පුළුවන් විදියට. මම පොඩි කරුණු දෙකක් කියන්නම්, මේක අද රෑ ගිහින් කරන්න ඕන.